ආයුබෝවන් සුබ දවසක්. TechGarage YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල අපිට ගොඩක්ම අහන්න තියෙන, ගොඩක්ම දකින්න තියෙන මාතෘකාවක් තමයි artificial intelligence නැත්නම් AI කියලා කියන්නේ. ඉතින් මේ AI use කරලා අපිට පුළුවන් අපි එදිනෙදා කරන ගොඩක් දේවල් ඉක්මනින් මේ වගේම ලේසියෙන්ම කරගන්න. ඉතින් මේ AI වලම තියෙන තවත් එක් කොටසක් තමයි Deepfake කියලා කියන්නේ. ඉතින් මේ Deepfake කියන එක අපිට පාවිච්චි කරලා පුළුවන් අපි ඒ දවස්වල Photoshop නැත්නම් තවත් editing tools පාවිච්චි කරලා කෙනෙක්ගේ මූණක් තවත් කෙනෙක්ට ක්ලෝන් කරනවා වගේම මේ ටූල් එකක් පාවිච්චි කරලා තප්පර කිහිපයකින් ඒ දේම අපිට කරගන්න පුළුවන්. ඉතින් මම මේ අද කියලා දෙන ක්‍රමය හරහා වාට පුළුවන් තවත් කෙනෙක්ගේ ෆොටෝ එකක තියෙන මූණක් වීඩියෝ එකකට ක්ලෝන් කරන්න, ඒ වගේම තව වීඩියෝ එකක තියෙන දෙයක් තවත් වීඩියෝ එකකට ක්ලෝන් කරලා අපිට අවශ්‍ය වෙන කෙනාගේ මූණ අපිට අවශ්‍ය වීඩියෝ එකකට ක්ලෝන් කරලා අවසාන අවුට්පුට් එකක් ගන්න පුළුවන් මේ Deepfake පාවිච්චි කරලා. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා බලන්න වීඩියෝ එක දිගටම ඉන්න. channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරගෙනම අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මගේ ස්ක්‍රීන් එකේ පේන්නේ නැති මං colab.research.google.com කියලා වෙබ්සයිට් එකකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මේ ඕපන් කරගෙන ඉන්ටර්ෆේස් එකට දාලා ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ ලින්ක් එක හරහා ගිහින් මේ ස්ක්‍රීන් එකට එන්න පුළුවන්. ඉතින් මේ විදිහට ආවට පස්සේ ඔයාලට පේන්නේ පොඩි කෝඩ් බේස් සෙට් එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේ Google Colab කියන එක දන්නේ නැත්නම් මම පොඩි විස්තරයක් කරන්නම්. මේ Google Colab එකෙන් අපිට කරන්න පුළුවන් මොකක් හරි AI use කරලා කරන දේවල් නැත්නම් Python ඒ වගේ ගොඩක් languages අපි use කරලා කරන දේවල් අපේ computer එකේ තියෙන processing power එක මදි නම් අපිට පුළුවන් virtual මොකක් හරි server එකක් build කරගෙන අපේ code base එක මේ tool එක හරහා run කරලා ඒක output එකක් ගන්න. ඉතින් ඔයාලට පේන්නේ නැති මේ විදිහට code set එකක් තියෙනවා. ඉතින් මේ code set එක ගාවට ගියාට පස්සේ මේ වගේ play button එකක් තියෙනවා. මේ play button එක click කරලා තමයි අපිට මේ code set එක run කරගන්න තියෙන්නේ. ඉතින් මේකේ පැහැදිලිව කොටස් ටික මේ විදිහට highlight කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. පළවෙනි තියෙනවා clone root repo and install dependencies කියලා. ඉතින් මේ tool එකට අවශ්‍ය තවත් පොඩි tools කිහිපයක් download කරන් තමයි මෙන්න මේ code set එකෙන් තියෙන්නේ. ඉතින් මේකට අදාළව මම මේ play button එක මේ විදිහට click කරනවා. මේ notebook එක ඕත් කරලා තියෙන වෙන කෙනෙක් නැත්නම් මේ notebook එක හදලා තියෙන වෙන කෙනෙක් කියලා. ඉතින් අපිට පුළුවන් ඕන නම් මේක run කරගන්න. ඔයාලට ඊට වඩා ලේසි ඔයාට මේ කෝඩ් එකම කොපි එකක් ඔයාගේ Google Drive එකට ගන්නවා නම්. ඉතින් ඒක අපිට ගන්න පුළුවන් ෆයිල් එකට ගිහින් මෙන්න මෙතන දෙනවා save a copy in drive කියලා. ඉතින් ඒක දුන්නාට පස්සේ create in a copy කියලා අපේ මේ Deepfake එකට අදාළ කෝඩ් සෙට් එකේ කොපි එකක් හැදෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් open in new tab දුන්නාට පස්සේ ඒක අපේ අනුත් tab එකක open වෙනවා. ඉතින් මේ විදිහට දැන් තියෙන්නේ අපේ computer එක නැත්නම් අපේ Google Drive එක ඇතුලේ හදාගත්ත අපේ code base එක. ඉතින් මම කලින් කිව්වා වගේ මේ clone and repo install dependencies කියන එකේ play button එක මම මේ විදිහට click කරනවා. එතකොට ඔයාලට පේන්නේ නැති මෙන්න මේ 2 මේ sessions කියලා අපිට පෙන්නලා තියෙනවා. ඒ කියන්නේ දැනට session එකක් run වෙන ගමන් තියෙන්නේ. අපිට පුළුවන් manage session එකට ගිහින් තවත් active වෙලා තියෙන session මොනවා හරි තියෙනවා නම් ඒක close කරලා දාන්න. ඉතින් මම මෙතනින් recycle bin එක click කරනවා. එතකොට මේ session එක close කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන් connect කියලා තියෙනවා. ඉතින් මේකෙදී අපිට කියන්නේ අපි මොකක් හරි virtual computer එකට connect කරලා නැත්නම් මෙන්න මෙතන connect කියලා පෙන්නනවා. ඔයාගේ මේ විදිහට පෙන්නනවා මේක click කරන්න. එතකොට connecting කියලා ඇවිල්ලා මොකක් හරි server එකකට අපෝ connect කරලා දෙනවා. මෙතන connecting නැත්නම් connect කියලා එන්නේ නැත්නම් සමාක්කිට වාගේ RAM එක නැත්නම් disk එක කියලා පොඩි මෙන්න මේ විදිහට icon එකක් පෙන්වන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මේ වෙලාවේ මේ server එක run වෙන ගමන් තියෙන්නේ. ඊට පස්සේ මම ආයෙ මෙතන play button එක click කරනවා. ඉතින් play button එක click කරලා පස්සේ පොඩි command set එකක් මේ විදිහට load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ code set එක run වෙලා ඉවරුනාට පස්සේ මේ stop button එක අයින් වෙලා අපිට පොඩි කොළ පාටින් check mark එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි අපිට ඊට පස්සේ තියෙන code set එක run කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට පේන්නේ නැති වම් පැත්තේ උඩට වෙන්න තියෙනවා මේ වගේ කොළ පාට check mark එකක් වැටලා. ඉතින් ඒ කියන්නේ මේ code base එක දැන් run වෙලා ඉවරයි.
ඉතින් ඊළඟට අපිට යන්න තියෙන්නේ මේ download model කියන code set එකට. ඉතින් මේ download model එකෙන් කරන්නේ අපි මොකක් හරි කලින් define කරලා තියෙන මොනවා හරි input කිහිපයක් execute කරලා තමයි අපි මේ වැඩේ කරලා දෙන්න හදන්නේ. ඉතින් මම මේ download model කියන එකෙත් මේ විදිහට play button එක click කරනවා. ඉතින් ඒකටත් පොඩි වෙලාවක් යනවා download වෙලා dependency ටික install වෙන්න. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙතනත් කොළ පාට check mark එක වැටලා තියෙනවා. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ GPU support කියන එකට යන්න. මම මෙතනදිත් මේ GPU support එකේ play button එක click කරනවා. ඉතින් එතකොට අපිට එතනත් code base එක run වෙලා කොළ පාටින් check mark එක වැටෙන්න ඕන. ඉතින් ඒ විදිහට ඒක run වෙනකන් අපිට පුළුවන් අපිට අවශ්‍ය video file එක ඒ වගේම අපිට clone කරන්න අවශ්‍ය photos ටික මේකට upload කරලා තියාගන්න. ඔයාලට පේන්නේ නැති මේ code base එකත් run වෙලා check mark එක වැටලා තියෙනවා. ඉතින් අපිට ඊළඟට කරන්න තියෙන්නේ අපිට අවශ්‍ය video file එකයි අපිට මොකක් හරි clone කරන්න ඕන පුද්ගලයාගේ මූණයි මේ tool එකට input කරන එක විතරයි. ඉතින් මේ වැඩේ ඉක්මනට වෙන්න ඕන නිසා මම low quality video එකක් තමයි මේකට input එකක් විදිහට දෙන්න හදන්නේ. ඉතින් අපේ video quality එක වැඩි නම් මේ විදිහට video එක clone වෙන ලොකු වෙලාවක් යනවා. ඉතින් ඒක ඉක්මන් කරගන්න ඕන නිසා මම size එකෙන් අඩු quality එකෙන් අඩු video එකක් තමයි මේ tool එකට අද import කරලා පෙන්නන්නේ. ඉතින් මේ විදිහට මගේ video file එක මෙතනට drag කරාට පස්සේ මේ දෙක upload වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මගේ video file එකයි image එකයි upload වෙලා තියෙනවා. මම image එකයි video file එකයි ඔයාලට මුලින්ම play කරලා පෙන්නන්නම්. මම මේ file දෙක තමයි අද මගේ වැඩේට ගන්න හදන්නේ. ඉතින් මෙතන තියෙනවා පොඩි selfie video එකක්. මේ selfie video එකට තමයි මම ශාරුක් ખાන්ගේ photo එක නැත්නම් මේ ශාරුක් ખાන්ගේ face එක swap කරන්න හදන්නේ. ඉතින් මම මේ video එකේ අදාළ file එකේ name එකයි photo එකේ file එකේ name එකයි මේ විදිහට path එකත් එක්ක add කරන්න ඕන. ඉතින් මේ විදිහට පළවෙනියට අපිට බලාගන්න පුළුවන් target කියලා. ඉතින් මේ target කියලා කියන්නේ අපිට මොකක්ද මේකට target කරන file එක කියලා. source එක කියන්නේ මේකේ අදාළ source file එක මොකක්ද කියලා. ඉතින් target කියලා කියන්නේ අපිට මේ වැඩේ කරන්න ඕන file එක. ඉතින් ඒ නිසා මම මේ video file එකට ගිහින් මෙන්න මෙතන dot 3 click කරලා copy path කියන එක දෙනවා. ඉතින් මෙතන මේ slash එකේ ඉඳන් .mp4 කියන ටික මම මකලා මේ විදිහට එක replace කරගන්නවා. ඊට පස්සේ can.jpg කියන එකෙන් ඒකේ path එක copy කරගෙන source කියන එකට ගිහින් මෙන්න මෙතනත් මේ තියෙන ටිකට replace කරගන්නවා. ඉතින් මට මේක අවසාන output file එකේ නම විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ swap.mp4 කියලා. ඒකේ නම වෙනස් වෙන්න ඕනේ නැති නිසා මම මේ විදිහට මේක තියලා මේ විදිහට play button එක click කරනවා. ඉතින් මේකට ටික වෙලාවක් යනවා මේ video එකයි මේ photo එකයි swap වෙන්න. swap වුණාට පස්සේ අපි බලමු කොහොමද මේ video එක swap වෙලා තියෙන්නේ කියලා. ඒවට පේන්නේ මේ විදිහට directory එක refresh කරලා පස්සේ swap.mp4 කියලා video file එකක් ඇවිල්ලා තියෙනවා. මම මේකේ dot 3 click කරලා මේ video file එක download කරගන්නවා. අපි download කරගෙන බලමු කොහොමද මේ video එක clone වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම video play කරන කලින් මම ඔයාලට මුලින්ම පෙන්නන්න original video කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට තමයි original video එක තියෙන්නේ. මම දැන් swap කරපු video එක play කරනවා. ඉතින් පොඩි changes ටිකක් තියෙනවා. නැත්නම් පොඩි දේවල් ටිකකින් අපිට හොයාගන්න පුළුවන් මේක clone එකේදී පොඩි ප්‍රශ්න ටිකක් වෙලා තියෙනවා කියලා. හැබැයි ගොඩක් දුරට මේ deepfake එකේදී clone වෙච්ච දේවල් හොඳට හැදිලා තියෙනවා. හොඳට clone වෙලා තියෙනවා මේ video එකේ තියෙන විදිහට. ඉතින් මේ විදිහට තමයි අපිට deepfake පාවිච්චි කරලා මේ AI technology එකක් කරහා මේ deepfake කියන AI technology එක use කරලා මේ video එකක් තවත් photo එකක තියෙන දෙයක් video එකට clone කරගන්න. ඉතින් මේක try කරලා බලන්න. ඔයාලටත් කරගන්න පුළුවන් මේක මේ step ටික follow කරොත්. මම හිතනවා මේ video එක කරපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා.
මොකක් හරි ඔයාලට අපහැදිලි තැනක් තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අපි බලමු කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝස් හැමදාම බලන්න කැමති නම් channel එක subscribe කරගෙන bell notification එකත් on කරගෙන තියාගන්න. ඉතින් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.